මේ කර්ම කියන එකේ තේරුම මොකද්ද කියලා මට තේරිච්ච. ඒක තියෙන්නේ අර ආයුධය අර ආපස්සට කැරකිලා එන්නේ. ඒක කර්ම. මොකද කතන්දරේ සීනි කෑව අන්දරේ කවුරු කොහම කිව්වත් මට ඕන දෙන්න මං කරේ. අල්ලන්නේ ජල්දරේ වටලන්නේ බං කරේ. බෙලුම වැඩක් නෑ සිංහය රජ වනාන්තරේ නැලවෙන්න. කට්ටිය දැන් පැද්දෙන්න. ඒ තාලෙට ගැරගෙන්න. වදන් දුන්නේ බැලවෙන්න. ය ය ආ නැලවෙන්න. කට්ටිය දැන් පැද්දෙන්න. තාලෙට කැරකෙන්න. වදන් දුන්නේ බැලවෙන්න. Sports. Brianna just hit me on the last I forgot to tell you, babe, is that autograph you got. දැන් ඉතින් ඒක ඉතින් කර්ම මේ ගහලා තියෙන්නේ. කර්ම මේ නම් ඔය ගහලා තියෙන්නේ. ඔය විසික් කරොත් අපිට ආපස්සට එනවා. ඒ අර ලාල්ගෙත් එක්කම තමයි ඔය ගහලා තියෙන්නේ..